එන්න. එන්න. මෙහෙ තියෙනවනේ. අයියෝ. එතෙන් මේ එන්න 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 මේ එපා පිස්සුද? එන්න අයියෝ. එන්න එන්න. මොනවද බං මේ ඒසි වලින් දුමක් එන්නේ? ඇත්ත කතාව ඒ කාලේ ඒකසෛලිකව ඉන්නවා කියලා දැක්කේ නෑ. ඒක තමයි සීන් එක. හරිද? මේ හැමෝම මොන සෛලිකයිද? බහුසෛලිකයි. අනිත් එක තමයි දැන් මේ ප්ලාන්ට් එක වගේ එකක චූටි මහත්තුරු මොකද බ්ලොක් වෙලා? එන්න එන්න ඉස්සරහට එන්න. මෙහෙ තියෙන අයියෝ එන්නකෝ. එන්න මෙහෙ එන්නකෝ. මං කියන්නේ එන්න මම පුතා එන්න. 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 මෙහෙ තියෙනවනේ. අයියෝ. එතෙන් මේ එන්න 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 මේ එපා පිස්සුද? එන්න අයියෝ. එන්න එන්න. මෙහෙ තියෙනවා මේ ඔන්න ඔය හරිය ඔන්න ඔය තියෙන. මේ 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 හරියෙත් ඉන්න පුළුවන්. ඔව්. එන්නකෝ. අයි ඔහෙ වාඩි ඇයි මේ මේ හරියෙන් මේ හරියෙන් මේ තෙමුණාද? තෙමුණාද? ඈ ෂේප් එකේ ඔළුව පිහ ගන්න දැන්. එහෙම තමයි ඉතින් මේ කාලේ හරි. මොනවද බං මේ ඒසි වලින් දුමක් එන්නේ? මැරිලවත් ඒ බලහන් ඔය හරියට ඈ. නෑ නෑ බය වෙන්න එපා අර සීත නිසා අර වතුර වාෂ්ප වෙන්නේ දැන්. සීත වුණාම ටක් මේක යන්න. හරි නේ සෙරුවල්ද හරිද? හරි හා ඒකනේ කියන්නේ. හරි. තව ඉන්න දරුවෝ ඉන්නවා නම් කවුරු හරි පුයන්න විතරක් තියෙන ළමෙක් මෙහෙ ඉඩ දෙනවා ඈ. දෙකම තියාගත්තා ඒකේ. මේ මේ පැත්ත බලන්න. හරි මේ පැත්ත බලන්න. මේ තව සුදුසුකම් වගයක් තියෙනවා. ඇනිමාලියාට දාන්න නම් එයා විෂමපෝෂී වෙන්න ඕන. මේකේ පත්‍ර වගේ ඒවා ජාතියක් තියෙනවා කියන්නකෝ. මෙහෙම. මාර ලල් එකක් තියෙන්නේ ඉතින් හරි. දැක්කහම හිතෙන්නේ මුහුදු ගස් වගේ. අපි ටක් ගාලා එහෙම දානවනේ මුහුදු බල්ලා. දැක්කද ඇති ඉතින් අපිට. බුරන්නේ නෑ මොකුත් නෑ අපි හැපුවත් ඌ ඉන්නවා. මෙන්න මේ විදිහට. හරි මාතල්. මේවට කියන්නේ පත්‍ර වැනි තල. මොනවද මේවට කියන්නේ හයියෙන් කියන්නේ? තල, තල කියලා කියනවා. ඒ විතරක් නෙමෙයි. ඒ විතරක් නෙමෙයි. නැද්ද කවුරුත්? ඒ විතරක් නෑ නෑ. ආ එකෙක් නිදි උගේ ඔළුව වෙනුවට පිටිපස්ස එකාගේ ඔළුව පේනවා. එතකොට ඌ නිදි නෑ වගේ මට පේනවා. මේවා දෘශ්‍ය මායා. ආන් ඇහැරුණා. පිටිපස්සෙම පොලිමේ දරුවා අත උස්සන්න. කණ්ණාඩි දාගෙන ඉන්න පුතා. ආ හරි. තට්ටුවක් දෙන්න ඉස්සරහට. අත උස්සන්න. සතුටින් නේද ඉන්නේ හොඳයි. ඉස්සරහෙන් ඉස්සරහ එක්කෙනාට දරුවා ආ ඔයාට ඉස්සරහෙන් එක තට්ටුවක් දාන්න. ඇහැරියන්. තට්ටුවක් දාන්න හයියෙන් දාන්න. ඌ තාම ඇහැරිලා නෑ. හරි. කෝ? ඇහැරුණාද? නෑ නෑ ඌ තාම නිදි. ආ දවසේ ගොදුර. උඹ බුදියාගෙන නේද හිටියේ? අර මෙයෝ නැගිටින්න බලන්න. ඌ තාම නිදිද මන් දන්නේ බලමු. කෝ? හරි. නැගිටින්න නැගිටින්න නැගිටින්න. ඒ ඔහොම බෑ නැගිටින්න ඕන කොල්ලෙක් වගේ. දුකෙන් වගේ. ඇයි බෑග් එකෙන් වහගෙන උඹ හිතුවද මං ඊතලකින් විදිනවා කියලා?. පලිහද? කො බලන්න මේ පැත්ත. කො බලන්න මූණ. ආ ලස්සන කොල්ලෙක්. ඈ උඹ ආයේ නිදාගත්තොත් මම මෙතන පස් දෙනෙක් විතර දාලා ඔතන අත ගාවනවා පැයක් විතර. ආ දැන් වාඩි වෙ. අයියෝ මං කියන්නේ. බලන්න ළමයි බලන්න උගේ එතන හීනි වෙලාද කියලා මොකද වෙලා තියෙන්නේ? නිතර අල්ලන්න එපා. නිතර භාවිතා කරන අවයව අහගෙන ඉන්න ඕන. ආ. ඒ බනින්න හිතෙන්නෙත් නෑ..